අද කතා කරන්නේ කොහොමද මෙන්න මේ වගේ ඇනිමේෂන් එක හදාගන්නේ කියලා. මේ වැඩේට අපිට ඉස්සෙල්ලම ඕන වෙනවා software එකක්. ඒක තමයි video scribe කියන software එක. මේක license එකක් විදියට license කරලා ගන්නත් පුළුවන්. නැත්නම් crack software එකක් විදියට ගන්නත් පුළුවන්. හරි. මේ video scribe කියන software එක install කරගත්තාන් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේ වගේ ඔන්න එනවා ඉස්සෙල්ලම. අනිවාර්යයෙන්ම පළවෙනි පාර on කරනකොට ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන offline කියන එක දෙන්න. නැත්නම් ඔයාට log වෙන්නත් පුළුවන්. මම offline කියන එක දෙනවා. offline කියන එක ඉන්ටර්නෙට් එකට පළවෙනි පාරට කනෙක්ට් කරන්න නැතුව වැඩ කරන්න නැතුව වෙනවා පුළුවන්. එක එකකට වැඩ කරනවා. හරි. මේක ඉස්සෙල්ලම යන්න ඕන මෙන්න මේ වගේ මේ එකක් මම මේක don't show this update again කියලා ටික් එක දෙනවා. ඊට පස්සේ මෙතන ඉස්සෙල්ලම create new scribe කියන එකට යන්න ඕන. නැතුව මේකේ template උනත් download කරගෙන වැඩේ කරගන්න පුළුවන්. මේකේ dashboard එක වගේ මේ ටික ගත්තොත් මෙතන තියෙන්නේ save, මෙතන save as, මෙතන cut, මෙතන duplicate, මෙතන copy, scribe music කියලා එකක් තියෙනවා. ඒකෙන් තමයි music ටික මේව කරගන්නේ. මේකේ මෙන්න මෙතෙන් තමයි upload කරන්නේ. ඒක import කරගන්නේ මෙතෙන්ට. මෙතනින් sound එක record කරගන්න තියෙනවා. මෙතන background option තියෙනවා. මේ ඕන එකක් දාන්න පුළුවන්. මෙතනින් color එක වෙනස් කරන්න පුළුවන් ඉස්සරහට කතා කරන්න. මෙතනින් hand එක. ඒ කිව්වේ මේකේ hand animation ගන්නේ මේ අතින් ලියනවා වගේ පෙන්නන එකක්. ඒකෙන් ඔයාට ඕන hand එකක් තෝරගන්න පුළුවන්. මෙතන hands ගොඩක් තියෙනවා. රොබෝ කෙනෙක් වගේත් ඉන්නවා. ඉන්ටර්නෙට් එක මම මේක කළා නෑ හරියට. හරි. මෙතනින් තමයි play from start. නැත්තම් මෙතනින් play කරන්න පුළුවන්. මෙතනින් share. ඊට පස්සේ මෙතනින් help. මෙතන තියෙනවා add new image කියලා. මෙතන title එකක්, මෙතන graph එකක්, ඒකේ chart එකක්, මෙතන camera එක මේව කරගන්න. මම ඉස්සෙල්ලා මෙතන title එකක් add කරනවා. මේකට මම qubit lk කියලා දෙනවා. qubit lk. මේකේ color එක විදියට මම දෙනවා මෙන්න මේ පාට. මේ තියෙන hex value එක. හරි. මම මේක දීලා මේක move කරගන්නවා මෙන්න මේකෙන්. මෙතෙන්ට විතර. හරි. දැන් මේක run කරලා බලමු. මෙතන view element camera position කියලා පුළුවන්. ඊට පස්සේ මෙතන play from start කියන එක දෙන්න. ඊට පස්සේ වෙන මේ වගේ animation එක හදා ගන්න පුළුවන්. මෙතන අන්තිමට මේක play කරනකොට zoom at end කියන එක මම ටික් එක off කරගන්නවා. මට ඒක මේව කරගන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම මේක මෙන්න මේ element properties කියන එකට යන්න ඕනේ. ඒක මෙන්න මේ icon එකට ගිහිල්ලා වෙනස් කරගන්න පුළුවන් ඕන එකක්. animate time එක, pause time එක, transaction එක, graphic filters ටික, drop shadow කියලා දෙන්න පුළුවන්. shadow එකක් හදන්න පුළුවන්. inter shadow, bevel, edit text, මෙතනින් drawing hand එක මෙන්න මේක දාන්න පුළුවන්. මේක දැම්මම පස්සේ මෙන්න මේ වගේ පෙන්වන්නේ. මන් තියෙන එකම තියෙනවා. හරි. මේක අන්තිමට camera position එක මේක උඩ ක්ලික් කළා. නෑ. තව එකක් ඇඩ් කරගන්න ඕනේ. මේකට මම ආයෙ ඇඩ් කරනවා welcome කියලා. welcome to කියලා දානවා. ඊට පස්සේ මම මේකේ color එක අනතු පාට මේ වගේ පාටකට දෙනවා. ඊට පස්සේ මෙතෙන්ට ගන්නවා. මේක ඉස්සෙල්ලා මේක තමයි welcome to කියන එක ඉස්සෙල්ලා දානවා. මේක ඉස්සෙල්ලම වෙන්න ඕන එක කරන්න මෙන්න මේ වගේ drag and drop කරන වැඩක් කරන්න තියෙන්නේ. මේ වගේ මෙතෙන්ට දැම්මා. ඊට පස්සේ මෙතනින් view elements camera position කියන එක දෙන්න ඕන. ඊට පස්සේ මේක ගන්නට තියෙන තැන් වලට දාලා play කරලා බලනවා.
welcome to හරි cubit එක වැඩි ලස්සනට තියෙනවා මේ කැමරා පොසිෂන් එකට ගිහිල්ලා තමයි පළවෙනියටම පෙන්වන ටික පෙන්වන්නේ ඒ කිව්වේ මේක ස්ටාර්ට් කරනකොට මේක zoom කරලා තමයි පෙන්වන්නේ ඊට පස්සේ මේක zoom out කරලා cubit LK කියලා පෙන්වනවා හරි ඒ ටික තමයි තියෙන්නේ set camera current position කියන එකට දාන්න පුළුවන් හරි දැන් hand and right කරනවා වගේ දාන්න පුළුවන් එතකොට මෙතනින් image add කරගන්න පුළුවන් මම මේක දාගන්නවා අන්තිමට තියෙන්න ඕනේ මෙතන camera position කියන එකට යන්න ඕනේ එතකොට මේක තියෙන්න ඕනේ තව ටිකක් මෙහෙ හරි දැන් play කරලා බලමු මුලින් ඉඳලා welcome to කියලා පෙන්නලා cubit LK කියලා පෙන්නලා ඒකේ logo එක මේ වගේ panel ලියනවා වගේ පෙන්නනවා මේක ඉස්සෙල්ලම කැමරා පොසිෂන් එක මෙන්න මේක තමයි ගානට හදා ගන්න ඕන මේකෙන් පස්සේ මේක කැමරා පොසිෂන් එක තියෙන්න ඕන ඊට පස්සේ මේක හරි මම තව මේ එකක් ඇඩ් කරගන්නවා chart එක t sub කියලා today sub ඊට පස්සේ yesterday sub y sub හරි date examples විදියට today sub එකක් දානවා yesterday sub 3ක් දානවා මට මේක එන්න ඕන pi එකක් විදියට මේකේ මේ label font එක amita location එක inside thickness එක මම pixel 10කට වැඩි කරගන්නවා show values ඊට පස්සේ මේකේ කැමරා පොසිෂන් එක මේක කරගන්න ඕනේ මේ cubit කියන logo එක පේන්නේ නැති වෙන්න. හරි. ඊට පස්සේ මේක මෙතනින් ප්ලේ කරන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි ඇඳෙන්නේ. today sub yesterday sub. හරි. මේ වගේ gray scale කියලා තියෙනවා full color outline වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ මම මේක outline එක වෙනස් කරගන්නවා outline වලට දාලා රතු පාටට හරි ඊට පස්සේ opacity අඩු වැඩි කරන්න පුළුවන් මේ වගේ වැඩ ටිකක් තියෙනවා මේක ටිකක් කරලා බලන්න දැන් play කරලා බලමු ඉස්සෙල්ලාම welcome කියලා පෙන්නනවා welcome to cubit LK ඊට පස්සේ යටට ගිහිල්ලා cubit කියලා logo එක පෙන්නලා ඊට පස්සේ යටට ගිහිල්ලා subscribers ගන්න t sub yes y sub හරි මේවා නිකන් bracket එකක් ඇතුලේ පේන්නේ මේකේ background එක වෙනස් කරගන්න පුළුවන් මේ background option කියන එකට ගිහිල්ලා මෙන්න මේ රතු පාට හරි මොකක් හරි දීලා නෑ රතු පාට මෙන්න මේ වගේ පාටක් දුන්න එතන soft වෙගන්ට් කියලා තියෙනවා hard වෙගන්ට් කියලා තියෙනවා හරි මෙන්න මේ වගේ තියෙනවා මේක දැන් play කරලා බලමු welcome to cubit LK ඒක ටිකක් ලස්සනට තියෙනවා ඊට වැඩි වෙනස් එකක් තමයි මේක එච්චර හරි නෑ වගේ හරි මේක විග්නට් කියන්නේ මෙන්න මේ වටේ තියෙන කළු පාටට හරි ඔය තියෙන ලස්සනට welcome to cubit LK logo එක අපි දාපු පිළිවෙල තමයි මේක වෙන්නේ ඊට පස්සේ count එක මේ අකුරු පේන්නේ මේකට ගිහිල්ලා මෙන්න මෙතන element properties කියන එකට ගිහිල්ලා මේක වෙනස් කරගන්න පුළුවන් edit chart
බෝඩර් thickness එක වැඩි කරගන්න තියෙන්නේ. උපරිම පික්සල් 15යි පුළුවන්. හරි. බෝඩ් එකේ thickness එක වැඩි වුණා. දැන් ප්ලේ කරලා බලමු. මෙන්න මේකෙන් අපිට එලිමන්ට්ස් වලට මාරු වෙන්න පුළුවන්. මේ පළවෙනි එලිමන්ට් එක මට දැන් යන්න ඕන තුන්වෙනි එලිමන්ට් එක. මේක ක්ලික් කරපුවාම ඉස්සරහට යන එලිමන්ට් එකට යන්න පුළුවන්. ඊට පස්සේ මට ඕන මෙතෙන්ට යන්න. මේක හරියට පේන්නේ නැහැ. මෙතනින් තමයි අයින් වෙන්නේ. හරි. ආයි මෙතෙන්ට ගිහිල්ලා මේක ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා edit මේකට ගිහිල්ලා labels location outside කියලා දෙනවා. outside කියලා දුන්නාන් පස්සේ මේක විතරම ප්ලේ කරනවා. මේ එළියෙන් එන්නේ inside කියලා දුන්නම ඇතුලෙන් ඉන්නේ. හරි. ආයි මෙතෙන්ට මම මේකට ගිහිල්ලා edit chart කියන එකේ inside දෙනවා. border thickness එක වැඩි. මම මේක බා එකක් විදිහට දැන් දෙනවා. ඒ කිව්වේ මෙන්න මේ වගේ. මම ඊට පස්සේ බා එක ලොකු කරගන්නවා. මේ වගේ ගානකට. මෙහෙම වෙනස් කරගන්න පුළුවන් අපිට ඕන ගානට. මේකේ කැමරා පොසිෂන් එක අවුල්නේ. මේක තව ටිකක් ලොකු කරගන්නවා. හරි. ඊට පස්සේ මේකේ කලර් එක වෙනස් කරගන්න ඕන කළු පාටට වගේ. හරි. දැන් හොඳට පේනවා. මෙතන නෙමෙයි. මේකෙන් ඉස්සරහට යන්න පුළුවන්. මෙන්න මේක. ඒක ටිකක් අවුල්. ඕන් තැන්ට ආවේ. කැමරා පොසිෂන්. ඊට පස්සේ මෙන්න මෙතන set camera current position කියන එක දෙන්න. හරි. දැන් මේක ප්ලේ කරලා බලමු. හරි. ඔය ඉතින් අපිට ඕන පොසිෂන් එකට ආවා. මෙන්න මෙතන මේක change කරලා මෙතෙන්ට දානවා කියමුකෝ. මෙතෙන්ට change කරලා මෙන්න මේක set camera current position කියන එක දෙන්න. එතකොට තමයි හරියන්නේ. software එක සම්පූර්ණ crash වෙලා ගියා. කතා කර කර හිටියේ මේක position කරගන්නේ විදිය. ඒක අපි මේක ක්ලික් කළා මෙන්න මේක මෙහෙන් තිබුවයි කියලා මේක මෙතෙන්ට එන්නේ නැහැ. මෙතනින් යනවා. මේකෙන් තමයි ඉස්සරහ වීඩියෝ එකට යන්නේ. මෙතෙන්ට එන්නේ අපි ඉස්සෙල්ලා දාලා තිබුණේ වෙන තැනකනේ. ඒකට කරන්න තියෙන්නේ මේක උඩ ක්ලික් කරලා මම මෙතෙන්ට ගන්න ඕන නම් මෙතෙන්ට අරගෙන set camera current position කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේක වැඩ කරනවා. හරි. මේ අපි දාපු තැනට ආවා. මේක මෙහෙම වෙනස් කරලා මේකට ක්ලික් කරලා මෙන්න මෙතනින් ප්ලේ කරොත් අපිට මෙන්න මේ ටික විතරයි බලා ගන්න පුළුවන් වුන්නේ. ඒ කිව්වේ අපි මෙතන තියෙන මේ එක මාක් හරි කන්ටෙන්ට් එකක් කියලා හිතමු. ටයිම්ලයින් යන්නේ නැහනේ මෙතන. මෙන්න මේක විතරක් පෙන්වන්න කියලා. නැතුව මේ සේරම එකට පෙන්වන්න කියලා නෙමෙයි කියන්නේ. හරි. මේකට ක්ලික් කරා. මේක ප්ලේ කරා. කරන්ට් එලිමන්ට් එකෙන් ඒ තමයි ඒක ප්ලේ වෙන්නේ. එතකොට මේ ටික තමයි දැන්ට තියෙන්නේ. දැන් කතා කරමු කොහොමද මේක එක්ස්පෝර්ට් එක ගන්න කියලා. ඒකට ඉස්සෙල්ලම යන්න ඕන save කියන එකට. මම save කියන එකට ගිහිල්ලා save as a video scribe editable file only නැත්නම් export to video installable. මේකේ ඔප්ෂන් ටිකයි තියෙන්නේ. අපිට H2 ඒක MP4 එක නැහැ. මේක තියෙන්නේ Windows media file media මේකයි QuickTime MOV එකයි AVI එකයි image frequency එකයි image frequency JPG එකයි. AVI එකත් ඔතනම් බාර ෆයිල් එකක් වෙනවා. QuickTime එකේ නම් ටිකක් අඩුයි. Windows media file එකේ නම් ගොඩක් අඩුයි. මම ඒකට තෝරගන්න Windows මේක Windows WMV එක ඒක Windows media video. මෙතෙන්ට ඔප්ෂන් 4ක් විතර තියෙනවා. පළවෙනි එක තමයි
360 වෙබ් මොබයිල් කියන එක, ඊට පස්සේ 640 normal එක, ඊට පස්සේ 720 standard HD එක, ඊට පස්සේ තියෙන full HD එක 1080p එක, frame rate එක 35 45 50. මම මේකේ 25ට දාගන්නවා. name එකක් දෙන්න තියෙන්නේ. name එක විදියට මම දෙනවා check only කියලා. check only. overwrite වෙලා තියෙන මම downloads වල check only 0.2 කියලා. හරි. මෙන්න මෙතනින් ගිහිල්ලා ඕන එකක් select කරගන්න පුළුවන්. මෙන්න මෙතන. ඒක මෙන්න මේක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට ඕන තැනට ගිහිල්ලා ෆෝල්ඩර් එක තෝරලා වැඩේ කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ටික් එක දෙන්න. ටික් එක දුන්නා ගමන් render වෙනවා. render Scribe